මුලින්ම යන්න වෙබ් බ්‍රවුසර් එකට ගිහිල්ලා ටයිප් කරන්න ChatGPT කියලා. ඊට පස්සේ සර්ච් කරන්න එක. සර්ච් කරන්න මේක AI එකක්. ඉතින් අපි මේකට ලොගින් එකක් දෙන්න ඕනේ. ඒ කියන්නේ ඊමේල් එකක් හරහා. එහෙම නැත්නම් සයින් අප් එකක් හරි දෙන්න ඕනේ. ඒ කියන්නේ දැන්ට ඇකවුන්ට් එකක් නැත්නම් ඔයගොල්ලෝ සයින් අප් වෙන්න ඊමේල් එකක් හදාගෙන ඊට පස්සේ මෙන්න මේ වගේ සයින් අප් එකක් දුන්නට පස්සේ හෝ ලොගින් එකක් දුන්නට පස්සේ අපිට පුළුවන් මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකකට එනවා. මෙතනින් වම් පැත්තේ තියෙනවා පොඩි ප්ලස් අයිකන් එකක්. ඒකෙන් පුළුවන් ෆයිල් එකක් අප්ලෝඩ් කරගන්න. මෙතනින් ෆොටෝ ලයිබ්‍රරි සිලෙක්ට් කරාට පස්සේ ෆොටෝ එක සිලෙක්ට් කරන්න එනවා. ඊට පස්සේ ෆොටෝ එක සිලෙක්ට් කරලා ඇඩ් කරන්න. ඇඩ් කරාට පස්සේ පොඩ්ඩක් ටයිප් කරන්න තියෙනවා චූටි වචන දෙක තුනක්. ඒ දෙක ටයිප් කරන්න තියෙන්නේ. ඇත්තටම පොඩි වචන ටිකක් තියෙන්නේ. Hi dear, can you convert this with Ghibli effect කියලා තමයි එන්න ඕනේ. ඉතින් ඇත්තටම මම පොඩ්ඩක් වැරදි මෙතන ගහලා තියෙනවා මේ. ඊට පස්සේ එයා අපිට කියනවා got it, I will apply Ghibli effect to the image and share the result shortly. ඉතින් මෙන්න මේ වගේ ටිකක් වෙලා ඉතින් යනවා. මේ ඇත්තටම මේකට විනාඩි 3ක විතර කාලයක් යනවා. මොකද මේක AI එකක් හින්දා මෙන්න මේ වගේ ඉෆෙක්ට් එකක් එක්ක තමයි ෆොටෝ එක ජෙනරේට් වෙන්නේ. ඉතින් අපිට පුළුවන් මේක සේව් කරගන්න ඔයාගේ ෆෝන් එකට සේව් ඉමේජ් ගිහිල්ලා. මං හිතන්නේ තේරෙන්නේ නැති හැමෝටම එහෙනම් සුබ දවසක්.